හොඳයි සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්නේ මුල සිට සරලව ඉංග්‍රීසි ඉගෙන ගැනීමේ පස්වෙනි කොටසත් එක්ක. ඉතින් අපි ගිය සතියේ කතා කරා am ගැන. ඉතින් අපි අද දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා is සහ are කියලා උපකාරක ක්‍රියාපද කිහිපයක් ගැන. ඉතින් ඔයාලට මතක ඇති අපි am ගැන කතා කරා. am පාවිච්චි කරේ I සමග පමණයි. නමුත් අපිට is පාවිච්චි කරන්න පුළුවන් ඒක වචන කට්ටුන් සමග. එහෙනම් am I සමග පමණයි, is ඒක වචන කට්ටුන් සමග. එහෙනම් I am a doctor, මම වෛද්‍යවරයෙක් කියලා කියන්න පුළුවන්. එහෙනම් ඇය වෛද්‍යවරයෙක්. ඇය කියන්නේ ඒක වචනයක්. ඇයට කියනවා අපි she කියලා. ඇය වෛද්‍යවරියක් කියන්න අපි කියනවා she is a doctor. ඒ වගේමයි ඒ කියන්නේ පැත්ත පාවිච්චි කරන්න ඔයාලට දැනටම තේරෙනවා ඇති. plural subject එක තමයි පාවිච්චි කරන්නේ. එහෙනම් plural subject එක භාවිත කරන උපකාරක ක්‍රියාව තමයි මම ලස්සනයි, I am beautiful, ඇය ලස්සනයි, she is beautiful, අපි ලස්සනයි. අපි කියන්නේ බහුවචන කර්තෘ කෙනෙක්. එහෙනම් අපි කියනවා ඒකට we are beautiful කියලා. ඉතින් මුලින්ම අපි කතා කරමු is ගැන උදාහරණ කිහිපයක් එක්ක. හරි, මං උදාහරණයක් දාලා තියෙනවා. දසුන් is clever. clever කියන්නේ ඔයාලා බලන්න ඇති මන් දීපු adjectives පාඩම් කරන්න ඇති. තේතනක් තියෙනවා clever කියන්නේ දක්ෂයි. එහෙනම් දසුන් is clever. දසුන් දක්ෂයි. ඉතින් මං කිව්වා ඕනම ඉංග්‍රීසි වාක්‍යයක් අපිට රටා හතරකට කියන්න පුළුවන් කියලා. එහෙනම් කොහොමද මේක රටා හතරකට කැඩෙන්නේ? දසුන් දක්ෂයි, දසුන් දක්ෂද, දසුන් දක්ෂ නැහැ, දසුන් දක්ෂ නැද්ද? එහෙනම් මේකෙත් උපකාරක ක්‍රියාපද ඒවා මොකද්ද කියලා දන්නවා. is ඒක අරන් ඉදිරියට ගියොත් නැත්නම් ඒක අරන් ඉස්සරහට ගියොත් ඒක වෙනවා positive question form වාක්‍යයක්. is දසුන් clever. අදහස දසුන් දක්ෂද? ඉතින් ඒ වගේමයි is එකට not දැම්මොත් ඒක වෙනවා නැත අනාර්ථයේ වාක්‍යයක්. එහෙනම් මං ගිය සතියේ කතා කරා උපකාරක ක්‍රියාවෙන් පස්සේ not කියලා දැම්මොත් ඒක නැත අනාර්ථයේ වාක්‍යයක් වෙනවා කියලා. ඉතින් බලන්න දසුන් is not clever. is not වෙනුවට අපිට කෙටි කරලා කියන්න පුළුවන් අවශ්‍ය නම් දසුන් isn't clever. එහෙනම් ඒක question mode එකෙන් ගියොත් negative question form එකෙන් isn't දසුන් clever කියලා කියන්න පුළුවන්. ඒ අර වගේමයි උපකාරක ක්‍රියාව අරන් අපි ඉදිරියට එනවා. හරි, දසුන් is not clever කියලා කිව්වොත් ඒක අපි question mode එකට හරවන්නේ is දසුන් not clever කියලා. මොකද not එක අපි මුලට ගේන්නේ නැහැ. මොකද මේ දෙක සම්බන්ධ කරලා අපි තනි වචනයක් කරගෙන නැති නිසා. ඉතින් බලමු තව උදාහරණ කිහිපයක් මම යටින් දාලා තියෙනවා. බලන්න she is at the office. at the office අපි d කියලා ප්‍රනවුන්ස් කරනවා. මොකද o අකුර office කියන එකේ o අකුරින් පිට වෙන sound එක vowel sound එකක් නිසා. ඒ වගේම තව එකක් දාලා තියෙනවා කපුගේ is a creative singer. කපුගේ is a creative singer. creative කියන්නේ නිර්මාණශීලී කියන අදහස. එහෙනම් මෙතන අදහස මොකද්ද? a creative singer. නිර්මාණශීලී ගායකයෙක්. එහෙනම් කපුගේ කියන්නේ නිර්මාණශීලී ගායකයෙක්. කපුගේ is a creative singer. ඒ වගේම තව එකක් දාලා තියෙනවා චන්න is a teacher. චන්න කියන්නේ ගුරුවරයෙක්. ඕකේ, අපි යනවා ඊළඟට ගැන කතා කරන්න. කියන්නේත් උපකාරක ක්‍රියාව. මම මුලිනුත් කිව්වා අපි පාවිච්චි කරන්නේ බහුවචන කර්තෘන් සමග. එහෙනම් is ඒක වචන, බහුවචන. අපි බලමු මේ වගේම උදාහරණයක් කීපයක්. මම අර උදාහරණෙම මෙතන වෙනස් කරලා දාලා තියෙනවා we are clever. එහෙනම් අපි මුලින් කතා කරා ඇය දක්ෂයි, she is clever. එහෙනම් අපි දක්ෂයි, we are clever. අපි කියන එක බහුවචන කර්තෘ කෙනෙක් නිසා අපි කියනවා we are clever. එහෙනම් මේකත් අර රිද්ම් එකමයි. මේකේ උපකාරක පදේ අරන් අපි හරි, අපි ඊළඟට කතා කරන්නේ කියන උපකාරක ක්‍රියාව ගැන. එහෙනම් කියන උපකාරක ක්‍රියාව අපි භාවිතා කරන්නේ බහුවචන කර්තෘන් සමග, plural subject සමග. එතකොට අපි මුලින් කතා කරපු උදාහරණෙම මේකට අරන් බලමු we are clever. අදහස අපි දක්ෂයි. එහෙනම් මේක question mode එකට ගෙනියන්නේත් අර විදිහටමයි උපකාරක ක්‍රියාව අරන් යනවා ඉස්සරහට. අදහස are we clever. අපි දක්ෂද? අපි කියන මේ form එකට positive question form කියලා.
ඒ වගේමයි we are not clever අපි දක්ෂ නැහැ. අපි we are not clever කියන එක අපිට කෙටි කරන්න පුළුවන්. කැමති නම් we aren't clever. we aren't clever අපි දක්ෂ නැහැ. එහෙනම් ඔයාලා දන්නවා අපි දක්ෂ නැද්ද කියලා අහන්නේ aren't we clever කියලා. හැබැයි are not කියලා අපි මුලින් වාක්‍යය හැදුවොත් we are not clever. අපි දක්ෂ නැහැ කියන එක correction mode එකට ගියොත් are we not clever කියලා තමයි කියන්නේ. අපි බලමු තව උදාහරණ කිහිපයක්. You and me are friends. You and me are friends. ඔයා සහ මම යාළුවෝ. එහෙනම් ඔයා සහ මම කියන්නේ plural subject එකක් බහුවචන කර්තෘ කෙනෙක්. ඒ නිසා අපි භාවිතා කරනවා are උපකාරක ක්‍රියාවක් විදිහට. එතකොට තව example එකක් දාලා තියෙනවා Apple phones are expensive. expensive කියන්නේ වියදම් අධික. එහෙනම් Apple phones are expensive. Apple phones වියදම් අධිකයි. They are crazy. they කියන්නේ ඔවුන් කියන්නේ බහුවචන කර්තෘ කෙනෙක්. එහෙනම් crazy කියන්නේ විකාර. එහෙනම් ඔවුන්ට විකාර. ඔවුන්ට පිස්සු වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. they are crazy. හොඳයි අපි අද කතා කරේ ඊ සහ ආ කියන උපකාරක ක්‍රියාපද ගැන. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලා යම්කිසි අවබෝධයක් ගන්න ඇති ඊ සහ ආ ගැන. ඉතින් පුළුවන් තරම් ඔයාලා මහන්සි වෙන්න, පුළුවන් තරම් වාක්‍ය හදන්න. ඒ වගේම අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට තියෙන ඕනම ගැටලුවක් කමෙන්ට් කරන්න, මැසේජ් කරන්නත් අමතක කරන්න එපා.